ගේම්ස්ලට ගැලපෙන PC එකක් හදමු. අද අයිබෝන් කියලා පිළිගන්න LSI YouTube channel එකත් එක්ක ඉදිරියට මගේ හැමෝම ඉතින් අද මම මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ ඔයගොල්ලෝ ගේමින් වගේ වැඩ කටයුතු සඳහා PC එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් හොඳම PC එකක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ. මම මේකේ ප්‍රයිස් එක විතර තෝරගත්ත රුපියල් 2,50,000 වෙන ප්‍රයිස් එක. මම මේකට යූස් කරන හැම පාර්ට් එකම brand new parts තමයි මම අද මේ PC build එකට තෝරගත්තේ. මොකද ඔයගොල්ලෝ ගේමින් වගේ වැඩ කටයුතු සඳහා second hand parts දාන්නත් පුළුවන්. මොකද අපිට second hand parts කියන්නේ කලින් කෙනෙක් පාවිච්චි කරපු part එකක් හින්දා මම ඉතින් කැමති වුණේ නැහැ මෙන්න මේ PC build එකට ඒවත් තෝරගන්න. ඒ වගේම මම මේකේ තව දෙයක් කියන්න ඕනේ. මේකේ මුළු price එක වෙන්නේ රුපියල් 2,50,000ක් වෙන්නේ. ඒ කියන්නේ මේකට මම system unit එක monitor සහ keyboard mouse ඒ වගේම මම headset එකකුත් ඇතුළත් කරලා තියෙනවා. මේ ඔක්කොමත් එක තමයි 2,50,000ක් වෙන්නේ. මේ ටිකම ඔයගොල්ලන්ට use parts වලින් ගන්නවා නම් monitor එක keyboard එක සහ headset එක නැතුව PC system unit එක විතර හදනවා නම් ඔයගොල්ලන්ට රුපියල් 75,000කට වගේ මෙන්න මේ PC එක හදා ගන්න පුළුවන් වෙනවා. මම මේ අද ගෙන ආවෙත් guide video එකක්. වැඩි කතා නොකර යම් වීඩියෝ එකට මෙන්න මේ PC build එකට තෝරගත්තු components මොනවද කියලා බලන්න. එහෙනම් දැන් පියන් ඒ වීඩියෝ එකට. අද මේ PC build එකට තෝරගත්තු processor එක වෙන්නේ AMD Ryzen 5 3600 කියන මෙන්න මේ processor එක. මේක අපිට cores 6ක් වගේම threads 12ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ base clock එක වෙන්නේ 3.6 GHz. ඒ වගේම මේකේ max boost clock එක වෙන්නේ 4.2 GHz. ඒ වගේම මේකේ L3 cache එක විතර 32 MB අපිට හම්බ වෙනවා. ඒ වගේම මේකේ M4 shortcut එක සහ මේකේ TDP එක වෙන්නේ watt 65ක්. මේකේ system memory specifications වලට ගියොත් 3200 MHz වලින් තමයි RAM ගහන්න පුළුවන් වෙන්නේ. සහ ඒ වගේම අපිට මේකේ price එක විතර රුපියල් 45,500ක් විදියට මේක මේ processor එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙන්න මේ විදිහට මේක quotation එකට add කරගන්නම් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන වෙන හින්දා. මම මෙන්න මේ විදිහට මේක quotation එකට add කරගත්තා. අපි ඊළඟට බලමු මේකේ motherboard එක මොකක්ද කියලා. මම මේකේ motherboard එක විදිහට තෝරගත්තේ Asus TUF B450 Plus gaming කියන මෙන්න මේ motherboard එක. මේක අපිට මම මේක විශේෂයෙන් කියන්න ඕනේ මේකේ අපිට හම් වෙනවා RAM cards 4ක් ගහන්න පුළුවන් dual channel විදිහට. අන්න ඒකත් මේකේ තියෙන එක feature එකක්. ඒ වගේම මේක අපිට හොඳට cooling බලා ගන්න පුළුවන් වෙනවා. සහ ඒ වගේම අපිට මේකේ RGBත් බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. මේ හැම දෙයකම links මම පල්ලා description එකේ නැතත් comment section එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට වැඩිදුර විස්තර මෙන්න මේවායින් බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙන්න මේ විදිහට මේකත් quotation එකට add කරගත්තා. අපි ළඟට බලමු අපේ system එකේ RAM එක මොකක්ද කියලා. මම මෙතනදී තෝරගත්තේ T-Force Gaming Nighthawk RGB 16GB කියන මෙන්න මේ RAM module එක. මේක අපිට හම්බ වෙන්නේ 8GB දෙකක් විදියට 3200 MHz වලින් තමයි මෙන්න මේක run වෙන්නේ. මම මේක 16GB එකක් 16GB RAM එකක් තමයි මම මේකෙදි තෝරගත්තේ. ඒ වගේම අපිට මේක heat spread එකක් බලා ගන්න පුළුවන් සහ මේකේ අමතරව අපිට RGBත් බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්නවා. මම මෙන්න මේ විදිහට මේකත් quotation එකට add කරගන්න. අපි ඊළඟට බලමු මේකේ graphic card එක මොකක්ද කියලා. මම මේක ගොඩක් gaming වලට gaming පැත්තට ගොඩක් යොමු වෙන PC build එකක් ඉඳලා මම මෙතෙන් තෝරගත්තේ AMD Radeon graphic තියෙන graphic card එකක්. මොකද PS5 එකටත් අපිට හම්බෙන්නේ AMD Radeon graphics. මට මතක විදියට ඒකේ හින්දා මම මෙතනදී තෝරගත්ත gaming වලටම AMD Radeon graphics. අපිට මේකෙදී AMD Radeon graphics වල මම මේකේ තෝරගත්ත graphic card එක තමයි Asus ලගේ Asus ROG Strix RX 5500 කියන මෙන්න 5500 XT 8GB DDR6 කියන මෙන්න මේ graphic card එක. මේක අපිට 8GB card එක තමයි එන්නේ.
version එක තමයි මේ Asus ලගේ නම් එන්නේ. මම දන්නේ මේක 4GB කාඩ් එක එනවද කියලා. මම ඒකින්ද මේක අපිට performance සහ මෙතන price එක හින්දා මම මෙතනදී මෙන්න මේ 8GB කාඩ් එක තෝරගත්තා. මම මේ බලපු Nanotech කියන shop එකේ ඒක නම් දාලා තිබුණේ නැහැ 4GB කාඩ් එක. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්නවා. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්නවා. හරි යාළුවනේ මම මෙතනදී දැනට අපේ price quotation එක හැදලා තිනවා රුපියල් 1,49,500ක් විදියට. අපි බලමු ඊළඟට මේකේ SSD එක මොකද කියලා. මම මෙතනදී heat spread එකක් තියෙන SSD එකක් තෝරගත්තා. Team T-Force කියන මෙන්න මේ brand එකේ NVMe එකක් තෝරගත්තා. මේකේ අපිට heat spread එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන ඔයගොල්ලෝ පල්ලෙහා දාලා මේක 256GB NVMe drive එකක්. මේක 256GB විතර තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකත් quotation එකට මෙන්න මේ විදිහට add කරගන්නම්. මම තව දෙයක් කියනවනේ මම මේකට hard disk එකක් තෝරගත්තේ නැහැ. මොකද මේකේ price එක හරියටම තෝරගත්තේ 2,50,000 වෙන හින්දා මම hard disk එකක් මෙතනදි තෝරගත්තේ නැහැ. මම ඒකත් විශේෂයෙන් මෙතනදි කියන්න ඕනේ. අපි ඊළඟට බලමු අපේ casing එක මොකක්ද කියලා. මම මෙතනදි casing එක විදිහට තෝරගත්තේ Antec casing එකක්. මෙන්න මේ Antec NX 240 කියන මෙන්න මේ casing එක තමයි මම අද මේ PC build එකට තෝරගත්තේ. මේක අපිට fans 4ක් එනවා pre-install කරලා. මේක RGB fans තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකත් අපිට Asus Sync වගේ දේවල් වලදී එකට sync කරගෙන මේ fan ටිකත් අපිට මෙතනදී control කරගන්න හැකියාව හම්බ වෙනවා. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්න. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගත්තා. ඊළඟට බලමු අපේ power supply එක මොකක්ද කියලා. මම මෙතනදී power supply එක විතර තෝරගත්තේ 1550 watt එකක් Silverstone ලගේ 80 plus gold certified මෙන්න මේ power supply එක තමයි තෝරගත්තේ. මම මෙන්න මේකත් මෙන්න මේ විදිහට තෝරගන්නවා. අපේ power එක දෙන්න ඕන හින්දා ගොඩක් කට්ටිය මම විශේෂයෙන් කියන්න ඕනේ ගොඩක් කට්ටිය මේ හැම හොඳට හැම component එකම ලොකු ගණන් දීලා වියදම් කරලා ගන්නවා. ඔය AMD Ryzen 7 ඒ වගේ දේවල් වලට ගොඩක් high end PC වලට ගොඩක් use කරනවා ඔය හොඳ parts දාලා අන්තිමේටම price එක cut down කරනකොට අපි cut කරන්නේ මෙන්න මේ power supply එකේ. මම නම් ඒක ඔයගොල්ලන්ට recommend කරන්නේ මොකද power supply එකෙන් තමයි හැම වටිනා part එකක්ම powered වෙන්නේ. අන්න ඒකින්ද මම මෙතනදී හොඳම power supply එකක් තෝරගත්තා. ඒ වගේම අපිට හොඳම warranty එක අඩුම price එකට ගන්න පුළුවන් හින්දා මම මෙන්න මේකත් quotation එකට add කරගන්න. sorry මට මේ කලින් මම මේක quotation එකට add කරගෙන තිබුණේ. sorry මට සමා වෙන්න. හරි අපි ඊළඟට බලමු මේකේ මොකද්ද CPU cooler එක කියලා. මම මෙතන CPU cooler එක විදිහට තෝරගත්තේ game dias ලගේ මෙන්න මේ CPU cooler එක. මේකෙත් අපිට RGB හම්බ වෙනවා. මේකේ හොඳ cooling අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ heat spread එකක් තියෙන sorry heat spread නෙමෙයි aluminium සහ copper වලින් තමයි මේක build කරලා තියෙන්නේ. ඒකින්ද හොඳට අපිට මේකේ fan එකෙන් හොඳ temp එක අඩු වෙන එකක් බලා ගන්න මේකේ හැකියාව හම්බ වෙනවා. මේකත් අපිට Asus Sync යටතේ sync කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති Asus Sync යටතේ මේකත් අපිට sync කරගන්න හැකියාව හම්බ වෙනවා. මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්නවා. මම මෙන්න මේකත් මේ විදිහට quotation එකට add කරගන්න. අපි ඊළඟට බලමු අපේ mouse මොනවද mouse සහ keyboard මොනවද කියලා. මම මෙතනදී mouse සහ keyboard සහ mouse pad කියන තුනම එකට තෝරගත්තේ. මෙන්න game dias ලගේම මේකේ 1 year warranty හම්බ වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ gaming වගේ වැඩ කටයුතු සඳහා මෙන්න මේ gaming mouse එකක් සහ keyboard එක තමයි මම තෝරගත්තේ. හොඳට වැඩ performance ගන්න අපිට පුළුවන් වෙන හින්දා. මම මේක අපිට 4500ක් විතර තමයි මිල සඳහන් වෙන්නේ. මම මේකත් quotation එකට මෙන්න මේ විදිහට add කරගන්න. මම මේකත් quotation එකට add කරගත්තා. අපි ඊළඟට බලමු
අපේ මොනිටර් එක මොකක්ද කියලා මම මෙතනදී Samsung මොනිටර් එකක් තමයි තෝරගත්තේ. Samsung අඟල් 27 IPS frameless මොනිටර් එකක් තමයි තෝරගත්තේ. hertz 75න් hertz 75ක මොනිටර් එකක් තමයි මම මෙතන තෝරගත්තේ. මේක අපේ AMD FreeSync යටතේ sync කරගන්න පුළුවන්. ඒ වගේ මේක අඟල් 27ක් යන ඔයගොල්ලෝ ගේමින් වගේ කටයුතු සඳහා මේක තෝරගන්නවා නම් ගොඩක් ලොකු මොනිටර් එකක් කියලා මම මෙතනදී රෙකමන්ඩ් කරනවා. ඒ මේකේ රෙසලූෂන් එක වෙන්නේ 1920ට 1080 කියන රෙසලූෂන් එක. මේක full HD රෙසලූෂන් එකක්. මේකට කියන්නේ full HD කියලා. ඒ වගේම අපිට මේකේදී අපිට කවර්ඩ් මොනිටර් එකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ මේක IPS පැනල් එකක් තියෙන මොනිටර් එකක්. මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. හරි මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඊට පස්සේ මම මෙතන තෝරගත්තා හෙඩ්ෆෝන් එක විදිහට ගේම් ඩියස් ලගේම හෙඩ්ෆෝන් එකක්. මේක RGB ගේමින් හෙඩ්සෙට් එකක්. අපිට ගේමින් වගේ වැඩ කටයුතු සඳහා. ඒ වගේම මෙතන noise cancelling මයික්‍රොෆෝන් එකක් අපිට හම්බ වෙනවා. ඒ වගේම හොඳ ස්පීකර් දෙකකුත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේක 3.5 mm කනෙක්ටර් එකෙන් තමයි පවර්ඩ් වෙන්නේ. මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. මේක ප්‍රයිස් එක ඉන්නේ රුපියල් 5000ක් විතර. ඒකින්ද ඔයගොල්ලෝ ගේමින් හෙඩ්සෙට් එක බලාපොරොත්තු වෙනවා නම් මේකත් මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා. ඊළඟට අපි බලමු අපේ Wi-Fi adapter එක මොකක්ද කියලා. මම මෙතනදී Wi-Fi adapter එක විදිහට තෝරගත්තේ TP-Link USB Wi-Fi adapter එකක්. මෙන්න මේක මොකද දැන් මම Wi-Fi වලට තෝරගත්තේ ඔයගොල්ලෝ wireless විදිහට يعني ගෙදර රවුටරේ Ethernet cable එක නැත්තම් ඔයගොල්ලන්ට Wi-Fi විදිහට කනෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ Wi-Fi adapter එක ගහලා මොකද අපිට මේක ගොඩක් යූස් වෙනවා සමහර වෙලාවට. මම ඒකින්ද මේක තෝරගත්තා. මෙන්න මේ Wi-Fi adapter එක අපිට මෙන්න මේ PC build එකට මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තන් පස්සේ අපේ මුළු price එක විදිහට එන්නේ රුපියල් 249500ක් විදිහට. මේ ටිකම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් used pass වලින්. ඒ කියන්නේ system unit එක සහ ඒ වගේ දේවල්. මේ AMD Ryzen processor එක, motherboard එක සහ RAM, graphic card සහ hard disk SSD මෙන්න casing power supply unit coolers අන්න ඒ වගේ දේවල් අපිට use pass වලින් ගන්න පුළුවන්. ගත්තොත් මේක රුපියල් 150000කට වගේ යන PC build එකක් වෙනවා. මම මේක ඔයගොල්ලන්ට හොඳම දේ රෙකමන්ඩ් කරන්න ඕන හින්දා මම මෙතන brand new parts තමයි මම තෝරගත්තේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මම තෝරගත්තු දේවල් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මම මෙතෙන්දී තෝරගත්තු දේවල්. අදට මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ මොකක් හරි දෙයක් තේරුණා නම් සහ ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඔයගොල්ලෝ කැමති නම් මේ වගේ PC build එකක් කරන්න ඒ ගැනත් පල්ලෙහාට comment section එක දාන්න සහ වීඩියෝ එකට like එකක් දාන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. හම්බෙමු තවත් අලුත් වීඩියෝ එකකින්.